සීලය ඇත්තෙන්ම සීතලයි. සීලං අච්ඡන්ත සීතලං. ඇත්තෙන්ම සීතලයි. ජීවිතේ දැවිලි තැවිලි වෙහෙස ගිනි සියල්ලම නිවන්න තරම්. සීලය ඇත්තෙන්ම සීතලයි. අහන්න සීතල සීලය ගැන මේ වටින වචන. නැතන් ස ජලදා වාතා සීතල හුළඟකට ඒ සිසිලස දෙන්න බෑ. න චාපි හරි චන්දනං සීතල සඳුන් ගැල්ලුව කියලා ඒ සිසිලස ගන්න බෑ. න චන්දන කිරණංකුරා සිහිල් සඳකැන්වලට ඒ සිසිලස දෙන්න බෑ. සමයන්තීද සත්තානම් පරිලාහං සුරක්කිතා සීලයට පැමිණිච්චි කෙනෙකුගේ සිල් රකින කෙනෙකුගේ ජීවිතයේ තියෙන දැවිලි නිවී කියපු සැනසීම ඒ සිසිලස අර කිසිවකට දෙන්න බෑ. සිල් රකින කෙනෙකුගේ ජීවිතේ ගින්දර නිමිලා යනවා. මේ ජීවිත ගිනි ගන්නෙම දුස්සීලකම් නිසා. සිල් රකින කෙනෙකුගේ ජීවිතේ පසුතැවී නැති වෙලා යනවා. මේ ජීවිත පසුතැවෙන්නෙම සිල් රකින්න නැති නිසා. සිල් නොරකින කෙනෙකුගේ තියෙන ධනහානි විනාශ ඒ ඔක්කොම සීලයෙන් නැති වෙලා යනවා. මේ මිනිස්සු ධනහානි කරගෙන මේ අකාලේ ලෙඩ හදාගෙන වෙනසෙන්නෙම දුස්සීලකම් නිසා. එකිනෙකා අතර තියෙන අවිශ්වාසී ගින්දර එකෙකුට එකෙක් විශ්වාස කරන්න බැරි මහා වෙහෙස කර ජීවිත මේ ඔක්කොම තියෙන දුස්සීලකම් නිසා. සීලයෙන් විශ්වාසයේ සැනසුම අරගෙන එනවා සුරක්කිතං. මනුස්සයෙකුගේ ජීවිතේ සීලයෙන් රකින්නවා. විසෝධේති සත්තානං යං වේ සීල ජලං මලං. මනුස්සයාගේ ජීවිතේ කිලුටු කරන මහා සෞතු අකුසල් මේ සීලය කියන ජලයෙන් සම්පූර්ණයෙන් පිරිසුදු කරනවා. යං සමේති ඉදං අරියං. ඉතින් මෙබඳු උතුම් වූ ආර්ය වූ සීලයක් ඇද්ද? සීලං අච්ඡන්ත සීතලං. ඇත්තෙන්ම සීලය තමයි සීතල. ඒත් මොයි ලෝකේ බොහෝ දෙනෙක් ඒ සීතල සීලයේ සිසිලස ගැන දන්නේවත් නැහැ. ඔයාලා ඒ සීතල සීලයේ සිසිලස විඳින්න සිල්වත් වෙන්න. ප්‍රාණඝාතයෙන් වැළකීලා සත්තු මරණ මිනිස්සු තලෙ මම පුංචි සතෙකුටවත් හිංසා කරන්නේ නැති මිනිසෙක් නේ කියලා. ඒ දැනෙන සීතල, ඒ දැනෙන සුවය, ඒ දැනෙන සිසිලස වල විඳින්න. පොඩි දෙයක්වත් හොරකම් කරන්නේ නැතුව ඉඳලා සොරකමින් වැළකීලා මේ පොඩ්ඩේ මෙහෙ වෙච්ච ගමන් හොරකම් කරන්න හිතන මිනිස්සු තලෙ මං අන්සතු කිසි දෙයක් හොරකම් කරලා නැහැ කියන සිසිලස වල විඳින්න. බිරිඳ ස්වාමියා ඉක්මවා තමන්ගේ හිතේ ඇති වෙන ආසාවල් වලට අනුව උහි වනචරකමේ යන මේ මිනිස්සු තලෙ වැරදි කාම සේවනයෙන් වැළකීලා ඔයාලා ඒ ජීවිතේ සිසිලස විඳින්න. බ්‍රහ්මචාරී සීලේ සමාදන් වෙලා රකින්න කාලවල සියලුම ලිංගික කටයුතු වලින් වැළකීලා බ්‍රහ්මචාරී සීලය රැකගෙන ඒ බ්‍රහ්මචාරී භවයේ සිසිලස ඔයාලා විඳින්න. මේ විහිළුවටත් බොරු කියන මිනිස්සු තලේ තමන්ගේ මුවින් මුසාවක් බොරුවක් නොකියන එහෙම හැකියාවක් හදාගෙන බොරු කීමෙන් වැළකීලා මම මේ බොරු කියන මිනිස්සු තලේ බොරු කියන්නේ නැති කෙනෙක්. ඒ සිසිලස ඔයාලා විඳින්න. මත්ද්‍රව්‍ය මත් වතුර වලට අහු වෙලා මේ තරුණ කාලෙම ජීවිතේ ගිනි තියාගන්න මිනිස්සු තලේ මත්ද්‍රව්‍ය මත් වතුර ඈත් කරලා
ඔයාලා ඒ සිසිලස විඳින්න. එළඹෙන පෝයක් ගානේ රහතන් වහන්සේලා අනුගමනය කර කර ඒ රහතන් වහන්සේලා ජීවිත කාලේ පුරාම රැක්ක උතුම් සීලය මම මේ පෝය දවසේ මං ඊටාම ගෞරවයෙන් ආරක්ෂා කරනවා කියන අදිෂ්ඨානයෙන් අටසිල් රැකලා ඔයාලා සීලයේ සිසිලස විඳින්න. ඔබට ඒ සිසිලසින් යුතු ජීවිතයක් උපදව ගන්නට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.